දෝනිලා බයිසිකල් වලට ගහන්න දෙන ඒවා. කාට හොඳයි මේක මොන්ටිසෝරි? Oh no! හයි කොහොමද? ගොඩක් සතුටින් මේ වීඩියෝ එක දාන්නේ. මේ මගේ දෙවෙනි වීඩියෝ එක. මගේ පළවෙනි වීඩියෝ එකට ගොඩක් ලයික් කමෙන්ට් ෂෙයා කරලා තිබ්බ ගොඩක් අය. ඇත්තටම බොහොම ස්තුතියි. ලයික් කරපු ෂෙයා කරපු හැමෝටම. මම හිතුවේ නැහැ මම නිකන් දැන් මෙහෙම වීඩියෝ එකක්. ඇත්තටම ගොඩක් සන්තෝසයි අඩුපාඩු කියා දීපු හැමෝටම බොහොම ස්තුතියි. ඉතින් මේක දෙවෙනි වීඩියෝ එක මගේ. අද මම යන්න හිතාගෙන ඉන්නවා මගේ යාළුවෙක් හම්බෙන්න. එයා එනවා කොහොමද මාව බලන්න. එයා කටාර් වලට ඇවිල්ලා කොහොමද මාස 3ක් වගේ වෙනවා. මගේ යාළුවා එයාව දන්නවා. ඉතින් අද මාස 3කින් මගේ යාළුවා හම්බ වෙනවා. අපි බලමු මොකද කරන්න කියලා. එයාට බඩු වගයක් ගන්න තියෙනවා කිව්වා සහ එයාට ටැටු එකක් කරගන්න ඕනේ කියලා කිව්වා. අපි බලමු අද දවසේ අපි මොකද කරන්නේ, අපි කොහෙද යන්නේ, එයාගේ ටැටු එක කොහොමද වෙන්නේ කියලා. ඉතින් දිගටම එකතු වෙලා ඉන්න මාත් එක්ක. අපි බලමු. ඉතින් මගේ යාළුවා එළිය ඇවිල්ලා ඉන්නවා මේ විදියට. තාම මාව දැක්කේ නැහැ. අපි බලමු ගිහිල්ලා මොකද වෙන්නේ කියලා. මට සිරි. ඉතින් අපි හුඟ දවසකින් හම්බෙච්ච හින්දා අපි දෙන්නත් එක්ක කයියක් දාගෙන මේ යන්නේ මෙට්‍රෝ ස්ටේෂන් එකට. මොකද මෙයාට මෙට්‍රෝ කාඩ් එකක් නැහැ. ඉතින් අලුතෙන් මෙට්‍රෝ කාඩ් එකක් හදන්න තමයි මේ යන්නේ අපි. අපේ විමුක්ති යනවා මෙට්‍රෝ කාඩ් එකක් ගන්න අලුතෙන්. Metro card නේ. New metro card. 1. 10. ඔන්න ඔයයි සල්ලි වලට දෙන්නේ. පඩිය ගන්නවා, මෙහෙම යනවා. මෙහෙම පඩිය යනවා. මොකද හිතෙන්නේ? මේ මෙට්‍රෝ කාඩ් එක ආවා. ඔයාට තියෙනවා දැන් මෙට්‍රෝ කාඩ් එක. විමුක්තිට ෂොපින් කරන්න. මොනවද විමුක්ති ගන්න තියෙන්නේ උඹට? තියෙන්නේ මෙට්‍රෝ සිටියම රෙඩ් ලයින් එක. අපි දැන් ඉන්නේ මෙන්න මෙතන. අපි යන්න ඕනි මෙන්න මෙතන මතර් කදිම් වලට. ඒ කියන්නේ අපි ට්‍රේන් එක එන්නේ මේ පැත්තේ. ට්‍රේන් එක එන්න තව විනාඩි 2ක් තියෙනවා. මයි අපි කොට සහෝදරයා යනවා ෂොපින් කරන්න. දැන් කොට නෑ. ඉතින් එයාගේ ෆස්ට් මෙට්‍රෝ එක්ස්පීරියන්ස් එකත් අරගෙන අපි ගියා මතර් කදිම් වල day to day discount centre එකට ඇඳුම් ගන්න. මේකේ ඕනිම ඇඳුමක් රියල් 20යි, රියල් 10යි. වැකේෂන් එකක් එහෙම යන්න ඉන්න කෙනෙක්ට මාර වටිනවා. සෙරෙප්පු තියෙනවා, ෂූස් තියෙනවා, අර පැත්තේ පල්ලෙහා තව ගොඩක් අයිටම් තියෙනවා. ඉතින් කටාර් වල ඉඳලා වැකේෂන් එකක් යන කෙනෙක් ඉන්නවා නම් මේ තැන මං රෙකමන්ඩ් කරනවා. මොකද රියලේ ඉඳන් රියල් 20 දක්වා සියලුම බඩු මෙතන තියෙනවා. ඔයාලට අවශ්‍ය සපත්තු, ඇඳුම්, ඒ වගේම ගෙදරට අවශ්‍ය කරන උපකරණ රියල් 20ට අඩුවෙන් ඔයාලට මෙතනින් ගන්න පුළුවන්. විමුක්ති, ඔයාට හොඳයි මේක මොන්ටිසෝරි යන්න. ඒක ලස්සනයි මට. මොන්ටිසෝරි යන්න හොඳයි. දෝනිලා බයිසිකල් වලට ගහන්න දෙන ඒවා. ඉතින් අපි ඒ විදිහට ෂොපින් කරලා මේ ලැහැත්ති වෙන්නේ විමුක්තිට ටැටු එකක් ගහන්න යන්න. අපි ආවා විමුක්තිගේ ටැටු එක ගහන තැනට. ඒක තියෙන්නේ සනෙయ్యවල. සනෙయ్యවල නිව් සිටි ලංකා කියන සැලූන් එක උඩ තට්ටුවේ තමයි එයා කරන්නේ. මම එයාගේ විස්තර පල්ලෙහාන් දාන්නම් ඔයාලට. ඔයාලට කන්ටැක්ට් කරගන්න පුළුවන්. අපි ගිහින් බලමු විමුක්තිගේ ටැටු එක කොහොමද වෙන්නේ කියලා. අපිට ඇපොයින්ට්මන්ට් එක තිබ්බේ රෑ 7ට. ඉතින් අපි පොඩ්ඩක් කලින් ගිහින් අපිට පොඩ්ඩක් ඉන්න වුණා. මොකද එයා ඒ වෙනකොටත් ලොකු වැඩක හිටියේ. ඉතින් මේ විදියට අපේ චාන්ස් එක ආවා. එයාගේ ටැටු එක ඩිසයින් කරලා මේ විදියට ඉන්ක් එක අදාගෙන එයා ටැටු එක ගහන්න පටන් ගත්තා. ඇත්තටම ගොඩක් රෙකමන්ඩ් කරනවා ML tattoo. මොකද මම මගේ ටැටු එක කරෙත් මෙයාගෙන්මයි. ඉතින් ටැටු එක කරන්න ගොඩක් වෙලා යන හින්දා මටත් කරන්න දෙයක් නැති නිසා මාත් ඔහේ හිටියා උඩ බලාගෙන. මෙතෙන්දි මට යාළුවෙක් හම්බ වුණා. ඒ යාළුවගේ චූටි වීඩියෝ ක්ලිප් එකකුත් මම ගත්තා. බරටම වැඩේ යනවා මෙයාගේ. ඔය වැඩේ යන අතරේ මට හම්බෙච්ච යාළුවත් එක්ක මං චුට්ටක් හිටියා. මේ ඉන්නේ යාළුවා ලස්සන ගිරවෙක්. මං දන්නේ නෑ වර්ගෙ මොකද්ද කියලා නම්. මෙයා හරි හුරතල්. ඉතින් මං මෙයා දිහා බල බල ඉන්න අතරේ විමුක්තිගේ වැඩේ ඉවර කරා මෙන්න මේ විදියට. මේක තමා ෆයිනල් ලුක් එක. මාර ෆිනිෂින් එකක් තියෙන්නේ. හරිම ලස්සනයි. මටත් ආසයි හිතුණා තව ටැටු එකකට යන්න. අපි බලමු ඉස්සරහට තවත් ටැටු එකකට යන්න. මොකද හිතෙන්නේ? දනවා. ඉතින් ඔන්න ඔහොමයි දවස ඉවරුනේ අද. ටැටු එක ගැහුව කොල්ලගේ. ඉතින් thank you බලපු හැමෝටම, ලයික් කරන හැමෝටම, ෂෙයා කරපු හැමෝටම thank you. ආයෙ වීඩියෝ එකකින් හම්බෙමු..